ආයි බෝවන් අද තමයි දුවේ channel එකත් එක්ක ඔයාලා එකතු වෙලා ඉන්නේ ගමේ රහට අලුත් කෑමක් හදන්න ඉගෙන ගන්න පුරුදු විදිහට මෙහෙනම් අද අපි මම්බගෙන් අහ මොනවද හදන්නේ කියලා අද අපි හදන්නේ අඟුණ කළ සම්බෝලයක් අඟුණ කළ සම්බෝලයක් ඔව් ඒ කියන්නේ මේක නිකන් අර නිකන් අපි ගොටු කොළ වගේ ගොටු කොළ සලාදේ හදන වගේ තමයි හදන්නේ ඔව් රහයතිනේ ඔව් රහයි එහෙනම් අපි එක හදන්න ඕන කන්දේ දැන් බලමු අපිට ඕන අඟුණ කොළ ටිකක් අපිට ඕන පෙන්නතයි මේ මේ තියෙන ඔයාලා දැකලා නැත්නම් අඟුණ කොළ මේකේ ಜಾති දෙකක් තියෙනවා නේද මේකේ ಜಾති දෙකක් තියෙනවා මේ මේ තිත් අඟුණ එක තව තියෙන කිරි අඟුණ කියලා ඒක කොළේ මීට වැඩි පොඩි يعني ඒකත් මේ විදිහමද ඔව් මේ විදිහම තමයි මෙන්න මේ වගේ ඔයාලට බලන්න පුළුවන් කොළේ ඕන තව තියෙනවද කියලා මම දන්නේ නැහැ මම දන්නේ ಜಾති දෙකයි දැන් එතකොට අපි මෙතනට අරගෙන තියන්නේ තිත් මේ ටික තමයි අපිට දැන් ඕන. එහෙනම් දැන් අපි හදන්න පටන් ගමුනේ. පටන් ගමුකම් හදන්න. එහෙනම් අපි ඒක හදන්න පටන් ගමුද? දැන් මුලින්ම අපි මොකක්ද ඉගෙන ගන්නේ? අපි දැන් මේක ලියා ගන්න ඕන. මේක ලියා ගන්න විදිහ විශේෂ විදිහක් තියෙනවා. කියන්නේ වෙනකොට ලියන විදිහ නෙමෙයි කියන්නේ. නෑ නෑ මේක මේ ලිව්වා මිට අරගෙන ලිව්වාම තිත්තයි. කියන්නේ මේ එක මිටට අරගෙන ලියන්නේ අපි. නෑ නෑ. ලියන විදිහක් තියෙනවා ඉන්නේ මම කියන්න. මේ විදිහට එකින් එකට තියා ගන්නවා. වඩා පෙන්නන්න මොකද? ඔව් මෙන්න මේ විදිහට එකින් එකට තියා ගන්නවා පොඩි කරන්නේ නැතුව. එහෙම. අර බුලත් අත තියන්නේ. අන්න ඒ වගේ. දැන් මේ විදිහට තියලා මේක නවා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. එහෙම නවන්නේ. මේක පොඩි වුණාම කිත්තයි. මෙන්න මේ විදියට නවා ගන්න ඕන. දැන් අපි මේක ලියනවා හරි. එන්න. අපි දැන් ඔක පොඩියෙන් නැති වෙන තමයි ලියන්නේ. පොඩියෙන් නැති වෙන ලියන්නේ. හයි කිරි තියනවා නේද? ඔ මේක කොයි එකෙත් කිරි තියෙනවා මේක තිත්තයි. අනිත් එකේ මීට වැඩි කිරි තියෙනවා. දැන් ඊළඟට අපි මේක හීනියටම ලියන්න ඕන. මේ විදියට එක එක පොඩි කරන්නේ නැතුව එක එක රවුමට ගන්න ඕන ලියර. දැන් මේ දාන විදිය. මම ගොඩක් මෙහීනේ නේද? ඔව් ගොඩක් මෙහීන් කරන්න ඕන. මේ විදියට හීනියට ලියන්න ඕන. අපි දැන් කොළ ටික නම් ඔක්කොම ලියාගත්තා. මෙන්න මේ විදිහට හීන් වෙන්න ටිකක් පොඩි වෙන්න නැති වෙන්න අපි මේ කොළ ටික ලියා ගන්න ඕන. ඊළඟට මොකද දැන් කරන්නේ? අපි දැන් ඉස්සෙල්ලා පොල් සම්බෝලේ හදාගමු. ඒ කියන්නේ පොල් සම්බෝලේ කිව්වේ ඕකට දාගන්නක පොල් ටික. මේකට දැන් අපි දාගන්නවා. මේකට දැන් අපි දාගන්නවා පොල් ටික. ඔක්කොම ටික දානවනේ. ඔව් ලුණු ටිකක් දාගන්න. දැන් ඊළඟට ලුණු. ඊළඟට දැන් උඹල කඩු ටිකක් දාගන්න. බල කර වච්චු දෙන්න ගා ගන්නක කැඳ දෙක හා
ඊළඟට කෑලි මිරිස් රෝල් එකක් දාන්නක රෝල් හැන්ද ඔය දාන දාන්න තව ටිකක් දාන්න බාගය එහෙනම් අපි හැඳි එකමාරක් දාගත්තා ඊළඟට ලුණු කුඩු කපල හැන්දක් ගන්න හරි මේ චර ප්‍රමාණය ඊළඟට දෙහි ගෙඩිය ඉස්ම දාගන්න දෙහි ගෙඩිය කමිස් මොනද ඔව් පොඩි දෙහි ගෙඩිය නම් ගෙඩිය නැත්තම් ලොකු ගෙඩියක් වුණා නම් භාගයක් තියෙනවද දැන් ඔක අනාගන්න ඕනේ හොඳට. අර මේක අනාගන්න කොහේද? මේක පොඩි කරලා අනාගන්න. එහෙනම් අපි අනාගමු නේද? මේ විදියට හොඳට අනාගන්න ඕන. මේකට කොල්ලට ගලවන්නත් කොල්ල දාන උනම පොඩි කරනකොට කොල්ල පිට්ටයි. ඒකයි දාන්නේ. කියන්නේ ඒක දාලා වැඩි මේ අපි මේ අනන්න යන්නේ කොල්ල ටික දාන්න. නෑ නෑ. දැන් මේක අපි හොඳට අනාගත්තා. ඊළඟට මොකද කරන්නේ? දැන් ඔකට කොළ ටික දාගමු. දැන් අපි අර අනාගත්ත මිශ්‍රණයට මේ කොළ ටික දාගන්න තමයි හදන්නේ. දැන් අපි අර කප් හීනිය ලියාගත්ත කොළ ටික අපි හදාගත්ත මිශ්‍රණයට දාගන්නවා. දැන් ඔක කලවම් කරන්නේ වැඩි පොඩි වෙන්නේ නැති වෙන්නේ. මෙහෙම විහිදුවලා වගේ. මෙයා කරා. එන්න වැඩි පොඩි කරන්න නැතුව තමයි. පොල්ටික් හොඳට කලවම් වෙන විදෝල් වගේ දාන්න. පොඩි කරන්න එපා. යකිතින් හොඳට කලවම් වෙන. කොදෙන් කොමන් ටිකක් කනන් කලවම් කරා. දැන් ඇති අපි එච්චර ඇලුවේ නැහැ මේක වැඩි අනන්නේ නැහැ මොකද පොඩි වෙනවානේ පොඩි වෙනකොට තිත්තයි ඒක හින්දා මෙහෙම යන්තම් කලවම් කරනවා විතරයි පොඩි ටික ඔක්කොම ඉස්සර අනාගෙන ලුණු දෙහි උඹලගඩ මිරිස් කුඩු ඔක්කොම දාලා හොඳට අනාගෙන කොළ ටික දාලා යන්තම් කලවම් කරනවා විතරයි ඊට පස්සේ තමයි කොළ ටික දාලා නිකන් කලවම් කරන්නේ දැන් අපි මේක හදලා ඉවරයි කිරියා ගුණනේ කිරියා ගුණ තිත්තා ගුණ
පිත්තා ගුණ සලාදේ ගොඩක් රහයි ඒ වගේම මේක ගොඩක් ගුණදායකයි කියලා මම නම් අහලා තියෙනවා ඔයාලයි කැම වලට මේ වගේ දෙයක් එකතු කරගන්න එච්චර අමාරුවක් නෙවෙයි එච්චර දේවල් ඕන වෙන්නේ නැහැනේ කොළ ටිකක් තමයි අපි හොයා ගන්න ඕන එහෙනම් ඊළඟ දවසෙත් අපි මේ වගේ ගමේ කැමක් අරගෙන ඔයාලා හම්බ වෙන්න එන්න බලාපොරොත්තු වෙනවා එහෙනම් අද අපි සමුගමුනේ ඔව් සමුගමු එහෙනම් ඔයාලා සුබ දවසක් ආයුබෝවන් ආයුබෝවන්